Hello, I boy, Sadrim Piligan, SMURO channel. If you have any shorts, you can release a film. If you have any film, you can release a Texas Palate, Black Hole, Pradesh, Black Essay, and you can release a film. Product launch meeting ne ke di company president carbon is black ke ne ke na megalang me item me ke mechcher hodra hadupu ek gana pena employees la kodam stuti karana okela habai unath meya kiyenawa megalange competitors la denne megalanta wada hoda item ekak edit daanna den godak lang vela inne kela ithin metena weda karana denek idirpat vela kiyenawa me black box ekak karana samahara dewal den godak paranaya kelat egula meeta wada hoda dewal tiyak aluthin nirmanaya karanna one kela Have I make a Kiwagama, President Kotter Kopit, Patin of the Kinona, Yatamanga Rakshang and Tanakarano made the nomadin in Matkarala, Igalanga Givalanut Megalang Yavala, May Pradesh and Sampunim Panadanakela. Idapas say, President Kisamada Kuninavagate the Katamakata Karamin, Yagati Makinkino update report Teklabad in the Kela. Miakinama, Esa Bikin a team the King, or the update report Teklabad in a Kattiava, Tamangi business a K, Howlkar and Botapatkarano Kela. Ivagama Parada in a Kattio making us Karanama. Pena James Allen, Kinadena, AB Kina team, the Kin, Nokela, Medinekata, Yuhailaina Nisa, Eglanta Itag and Bamukan the Karanikela. Eating Egul Megan Loka and Huamea, Kinawa, Yatamona, not there and Megru the Tatakaranavana. Itapasapita Pitanomi, Pauli Balatamia, Tokinik, now the Snavatinokela, Itapasma, Skoritanogota Hamadam Vage, Kosa, Helvetica, Kena, Carbonis Gilamai, the Namea, Matakaranava. Megalanga Kandam, Pena Hamadamat Matakar, the Karana Kelat, Igulat Vinadavagi, Meokunbakita Dana. Abemia with the Hanakalin Toki Enama, Yazanova Helvek Tika Moka the Hamadam Mea Mikadani. Moka the Meaki Enama, Edenama Bracelet Dana Nisan, Edenama Pauli Balianisan, Amyatika Guda Kadering in Nisatam Mekarane. Abemakin, Akocha Kopit Patino the Girana, Taruni Miaga Telakinama, Amyata Vairakan Nisatam Mekarane. ඊට පස්සට පන්ති කාමරයට ගිහිල්ලා මියාගේ එකම යාළුවවන පන්ති මාරවට කැම ටිකක් දාලා ඉඳ ගන්නවා ගිහිල්ලා මියාගේ පුටුවේ ලොගේ කෙනා තරුණෙක් පන්ති ඉස්සරහාගේ ප්‍රසන්ටේෂන් එක කරන ගමන් ඉන්නේ හැබැයි ලොගේ පන්ති කට්ටිය ඉස්සරහා එක එක අමුතු කාරණා තමයි කියන්නේ ඉතින් මෙයා මෙහෙම ගොත ගහනකොට ටීචර් තේරලා අහනවා ලොගේ ගෙදර වැඩ කරගෙන ආවෙ නැද්ද කියලා හැබැයි ඒ වුණත් ලොගේ අනෙක් පැත්තට කියනවා එයා ගෙදර වැඩ කරා කියලාත් හැබැයි එන අතරමඟදී කිබුලෙක් විසින් එයාගේ ගෙදර වැඩ පොත කෑවා කියලා අතරමිතින් ගුරුවරිය මේක විශ්වාස කරන්නේ ඒක නිසා එයාට පුටුවට යන්න කියලා හොර රහසේ දානවා මෙයාට ලකුණක් ඊට පස්සේ ඉදිරිපත් කරන්න වෙලා තියෙන හෙල්වෙක්ටියාට ඇයි තමන්ගේ තාත්තගේ බ්ලැක් බොක්ස් එකක් භාවිත කරමින් බබරුන් පිළිබඳව යගේ පරීක්ෂණ ඉදිරිපත් කරනවා ඇයි කිනෝ බබරුන් ගෙන් කාන්තන් තමයි ශක්තිමත් කියලා ඒගොල්ලෝ පිරිමි බබරුන්ට පොඩ්ඩක්වත් කැමති නැහැ ඒ වගේම මේ කතාව කරනකොට එක දිගට ටෝදිහා තමයි බලන් ඉන්නේ හෙල්වෙක්ටියා කියනවා විද්‍යාඥයන්ට සොයා ගන්න පුළුවන්ලා තිනවා කියලා මේ සමහර පිරිමි බඹරොන් කාන්තාවන් කියන නිසා මේ හයිවේකේ සෛල වලට ඔලුව දානවා කියලා ඊට පස්සේ කුණ බක්කයක් මෙතනට අරන් ඇවිල්ලා කියනවා ඇට මේක පන්තියට කරලා පෙන්වන්න ටෝට මෙතනට එන්න කියලා දෙපාරක් කුණ බක්කයට ඔලුව දාලා ටෝ පඩිපෙළ උඩ ඉඳන් එන්නකොට ලොගේ මියා ගාවට එළියට කියනවා ඕක ගැන හිතන්න එපා කියලා එයා දෙනවා මියාට චොකලට් බාර් එකක් හැබැයි ලොගේගේ සහෝදරයන් දෙන්නාලා මෙයා මෙතනින් ඇඳන් යන පටන් ගන්නකොට එයාගේ සාක්කුවෙන් චොකලට් බාර් දුසින් ගානක් විසිකනවා කැසේ වෙතට ටෝ මේක ගැන වැඩි හිතන්නේ නැහැ. එයා ඊට පස්සේ ගෙදරට පාරේ ඇවිදන් යනකොට කොහොසානෙක් කට්ටිය මෙයාව දැකලා එයාගේ පිටවස්සෙන් හබෑන්න පටන් ගන්නවා. ඉතින් මෙයා බීතිර පත්තලා ගහකට නැග්ගට පස්සේ ගස් නගින්න බැරි ළමයින්ට එක ගල් වලින් ගහනවා මෙයාට. ඒක ගලක් මෙයාගේ ඔළුව වැදිලා එයාට වෙලාදී සී නැති වෙන නිසා කොල්ලන් බීතිර පත්තලා දුවන් යනවා මෙතනින්. එයා මෙතන බිම වැටෙනට පස්සේ එයා මෙතනින් බිම ඇද වැටෙන්නේ දේ දුන්නක පාටක් තියෙන ගලක් ගාවට. එයා මේ ගල අතරගත්තු ගමන් මෙයා පුදුමයට පත් කරමින් ගල මෙයාට කියනවා එයාට ඕනෙම දෙයක් කියන්න කියලා. ඉතින් මේක නිසා එයා කියනවා Tamanට මිතුරන් කණ්ඩායමක් ඕනේ. ඒක කිව්ව ගමන් පොඩි UFO හතරක් මෙතනට ඇවිල්ලා එයාගේ වටේ කැරකෙන්න පටන් අරන්. ටෝමී ඔක්කොම එයාගේ බෑග් එකේ දාලා මෙතනින් ගියත් මේ වටික බෑග් එකෙන් එළියට ඇවිල්ලා TV එකේ කියන වට්ටෝරුවක් අනුගමනය කරමින් මෙයාට කන්න රසනවාස කෑම එකක් හදනවා. ටෝ එයාගේ දෙමාපියන් එක කතා කරමින් ඉන්නකොට එයාගේ සහෝදරය තමන්ගේ පින්වතාත් එක්ක ගොඩක් තරහින් තමයි ගෙදරට එන්නේ. ඉතින් මේගොල්ලෝ එකිනෙකාත් එක්ක කතා කරනකොට කුස්සියක පාටම සද්දයක් ඇහුණ ගමන් ටෝම එතන දුවන් ගියම දකින්න අර UFO ටික මේගලන්ට කන්න කෑම ගොඩක් හදලා තිනවා කියලා ඊට පස්සේ ටෝ තමන්ගේ කාමරේට ආවම මේ UFO ටික එයාගේ දත් ටික නැවත සකස් කරලා බ්‍රේස්ලට් එක ගලවනවා මෙයාගේ සහෝදරිය තමන්ගේ බාල සහෝදරයව සවාගෙන කාමරේට ආවත් දකින්නවා එයා මෙතන නැහැ කියලා
ඒ වුණත් ඇමෙතන තියෙන ගලක් දැකලා එයාගේ පෙමතාට බයින ගමන් තමයි මේ ගල අහුලන්නේ. ගලාතේ තියාගෙන මෙයා කියනවා ඈ ප්‍රාර්ථනා කරනවා කියලා. මෙයා පොඩි එකෙක් වගේ නැතුව ඔයිට වඩා ලොකු කෙනෙක් වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ කෝල් එක කට් කරලා නැවතත් ගල බිම දාලා තමයි මෙතනින් යන්නේ. ඊළඟ දවස් දෙකට ඔයාගේ පිටසක්කල ජීවීන් යාළුවන් එක්ක යනවා ඉස්කෝලේට. එකපාරට මේ පිටසක්කල ජීවීන් එයාව උස්සගෙන අරන් යනවා ඉස්කෝලේට. ඉතින් මේක නිසා ටොයික්මන්ට මේගලන්ට කියනවා කාටවත් පෙන්න තියෙන බෑග් එක හැංගෙන්න කියලා. එයාට පයින්ම ඉස්කෝලේට යන්න පුළුවන් කියලා. හැබැයි හෙල්වෙට් එක මෙයා මොකක් හරි අමුතු දෙයක් කරන්න දන්නේ කියලා තේරුම් අරන් ඉන්නේ. ඉතින් මේක නිසා ඈසා මෙයාගේ කණ්ඩායම මෙයාගේ පිටපස්සෙන් හඹාගෙන ගෙහෙල්ලා අර්ජනය කරනවා එයාගේ බ්‍රේස්ලට් එක ගලවනවා කියලා. හැබැයි උනත් ඇවිල්ලා දේ සොයා ගන්නවා මෙයා ඇත්තම දැන් බ්‍රේස්ලට් දාන්නේ නැහැ. පන්තියේදී එයා තමන්ගේ බෑග් එකේ ඉන්න පිටසක්කල ජීවීන් එක කතා කරනවා කියලා දැකලා හෙල්මෙට් එක මෙයා තනියම කතා කරනවා කියලා පන්තිය හැමෝටම ඇහෙන්න සිනාසෙනවා. බෑග් එක තුළ ඉන්න පිටසක්කල ජීවීන් මෙයාගේ බ්ලැක් බොක්ස් එකෙන් සින්දු ප්ලේ කරන්න පටන් ගන්නකොට එයා බීටපත් වෙලා මේක ඔෆ් කරන්න හැදුවත් එයාගේ තින් ලිස්සලා ගෙයලා මේක වදිනවා තරුණියගේ මූණේ. හැම එකෙන් කොච්චර කෝපෙටපත් වෙනවද කියනවනම් තිරණය කරනවා මාරු ටැංකේ ගාවට ගෙහෙල්ලා මෙයා කැමති මාළුවව එළියට ගන්න. ඊට පස්සේ මෙයාට තර්ජනය කරනවා ඈමියාව කනවා කියලා. පේනවා මේක සිද්ධෙනකොට පිටසක්කල ජීවීන් ලොගේගේ සාක්කු දින චොකලට් සොරකම් කරන ගමන් ඉන්නේ. හෙල්වෙක්ට් එක මාළුවාගේ කටේ දාගන්නත් එක්කම ටෝදුවගෙන ගිල්ලාගේ ඇඟට පයින නිසා මාළුවා බේරුණත් මේ දිනම ජනෙලෙන් එළියට ඇද වැටෙනවා. මාළුවා නැවතත් අල්ලගෙන මාළු ටැංකෙට දැම්මට පස්සේ අර UFO ටික ටෝට කරදර කරන ළමයින්ට එක ග්‍රවුන්ඩ් එකේ ඉන්නවා කියලා දැකලා මේක ළඟ හබාගෙන ගෙහෙල්ලා ඒගලන්ට පහර දෙන්න පටන් අරන්. කෝල්සාන එක්කයි මෙතනින් බය වෙලා දුවනකොට ඒගලන් එක්කනේ කැප්පෙනවා මෙතන තියෙන ගහක. වාලෙන් පල්ලයට ඇද වැටුන නිසා ටෝටයි හෙල්ලෙක්ට ගෑ කියන දෙන්නටම සිද්ධෙනවා ටික කාලයක් අතේ ගල් ප්ලාස්ටර් දාගෙන ඉන්න. ඉතින් මේ දෙනා මේක නිසා එකිනෙකත් එක්ක කාලය ගත කරනකොට ටිකෙන් ටික දෙන්නගේ තරහම රාමතක වෙන්න පටන් අරන්. ඒ වගේම ටෝ ලොගිත් එක්කත් හොඳම යාළුවන් එන්න පටන් අරන්. හැබැයි මේගොල්ලෝ දන්නේ නැහැ මේක ඇත්තටම සිද්ධුනේ වෙන කවුරුත් නිසානේ මේ ලොගේ නිසා. මොකද මේක වෙන්න කලින් දවසේ ලොගේගේ සහෝදරයන් දෙන්න එළිය ගොඩක් අයියේ නකුණුක ගාවයින නිසා එදා මුළු දවසම ගේ ඇතුළේ දන් ගේම් ගහනවා. ඉතින් මේගොල්ලෝ ගොඩක් වෙලා ගේම් ගන්නවා කියලා දැක්කට පස්සේ ලොග්ගේ තමන්ගේ සහෝදරයන් ගාවට ඇවිල්ලා කියනවා ඒගොල්ලෝ එළියට ගිහිල්ලා පොඩ්ඩක් සෙල්ලම් කරන්න ඕනේ කියලා. හැබැයි උන්වත් සහෝදරයන් දෙන්න මෙයාට කියන එළිය ගොඩක් වහින නිසා මේගලන්ට ඇත්තටම එළියට ගිහිල්ලා සෙල්ලම් කරන්න බෑ. හැබැයි මේගොල්ලෝ මේ කුණාටුව ගැන කතා කරනකොට අහසින් මැජික් කුල්කාපාත ගලක් පොළොවට වේගෙන් අඩමිටෙනවා. මේකට කීපවතාවක් අකුණු ගන්න අතර පේනවා මේක පොළොවට වැටුණ ගමන් එතන වටෙත් සම්පූර්ණ විනාශ වෙනවා කියලා. හැබැයි පුදුම සාගතයට මේක පොළොවට වැටුණ ගමන් ඇතිවිලා තිබ කුණාටුව සම්පූර්ණයෙන් නැතිවිලා යනවා. ඉතින් මේක නිසා ලුගිසෑගේ සහෝදරයන් දෙන්නා තීරණය කරනවා ඒගලංගේ නංගේ බලාගන්න බ්ලැක් බොක්ස් එකක් තියලා තුන්දෙනා මෙලියට එල්ල වැස්ස පැවු නිසා සෙල්ලම් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ මේගොල්ලෝ ට්‍රෙෂර් හන්ට් එකක් යන්න අවදන් යනකොට දකිනවා කැලෑ මැද්දෙන් තේ තුන්න පායලා. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ මේ මොකද්ද කියලා බලන්න මෙතනට ගියාට පස්සේ සොයා ගන්නවා මෙතන අර මැජික් ගල තියෙනවා. ලුගේ මේ ගල අතර ගත්ත ගමන් එයාට ඇහෙනවා ගල ඇතුලෙන් කියනවා කියලා එයාට ඕනම දෙයක් ඉල්ලන්න කියලා. ඉතින් මේක නිසා එයාගේ පළවෙනි ඉල්ලීම තමයි කවදාවත් ඉවර වෙන්නේ නැති වෙන විදිහට චොකලට් එන්න ඕනේ. මේක නිසා තමයි තේරුම් යන්නේ කලින් දවස් ඉස්කෝලේදී මෙයාගේ සාක්කු වලින් චොකලට් ගොඩක් එළියට ආවේ මොකද කියලා. ඊට පස්සේ ලෝගී මෙතන ලොකු මාලිගාවක් මවන්න කියලා කියනවා. ඒ වගේම මේ මාලිගාව වටා හිබුලන් ඒ වගේම සර්පෙන් ගොඩක් එන්න ලොකු දියාගලකුත් හදන්න කියනවා. හැබැයි මේ වෙලාවේදී ලුගේගේ සහෝදරයන් දෙන්න උත්සාහ කරනවා ඒගොල්ලන්ගේ ඉල්ලුමුත් කරන්න ලුගේගේ අතින් මැජික් ගල ලබා ගන්න. හැබැයි මේ තුන්දෙනා මේ ගල වෙනුවෙන් පොර කරනකොට අවාසනාවට ගල ඇද වැටෙනවා අගුලට. මේගල්ලන්ගේ අතින් මැජික් ගල අගලට ඇද වැටුන නිසා වෙන කරන්න කිසිම දෙයක් නැතුව ළමයි තුන්දෙනා තීරණය කරනවා අගලේ පල්ලයට බැහැලා මේක නැවතත් ගන්න ඕනේ කියලා. ඒගොල්ලෝ මේකේ පල්ලයට බැහැලා ගල සොයන්න පටන් ගත්තා දකිනවා මේක ඇතුළත තියෙන ගලක් මත තියෙනවා කියලා. ඉතින් සෙමෙන් සෙමෙන් මේක ගන්න එතෙන්ට ගියාත් මේක ඇත්තටම තියෙන ගලක් උඩ නෙමේ කිබුලෙක් මත. කිබුලගෙන් බොහොම මාරුවෙන් අත බේර ගන්නකොට අවාසනාවට මෙහාට මිස් වෙනවා ගල. ඒ වගේම පේනවා මෙතන ඉන්න කිබුල එක ගිලිනවා කියලා. තමන්ගේ අයලා දෙන්නව සර්පයන් විසින් වට කරන් ඉන්නකොට ලුගීට කුමාරි පුළංගෙන කිබුල දිහාවට පැනලා මෙයාගේ කට ඇතුලෙන් ඒ මැජික් ගල ගන්න. ඊට පස්සේ ප්‍රාර්ථනා කරනවා සර්පය ඔක්කොම නැති වෙලා යන්න කියලා. දැන් අයියලා දෙන්න බේරුණත් මෙයා එකපාරටම තේරුම් ගන්නවා ඉස්කෝලේට රංග යන ඊටම මෙයාගේ හෝම්වර්ක් එක කිබුල කාලා. ඒ වගේම කිබුල ප්‍රාර්ථනාවක් කරලා තියෙනවා එයාට කකුල් දෙකෙන් ඇවිදින්න පුළුවන් වෙන්න කියලා. මේක නිසා කිබුලන් ඔක්කොම මෙයාගේ පිටපස්සෙන් අම යනකොට ලොගේ ප්‍රාර්ථනා කරනවා පියාඹන්න පුළුවන් වෙන්න කියලා. ඒ වුණත් මෙයාගේ ප්‍රාර්ථනාව අනෙක් පැත්ත ගහලා ටෙරඩැක්ටිල් කෙනෙක් ඇවිල්ලා තමයි මේ ගලන් උස්සන් යන්නේ. ඒගොල්ලෝ තුන්දෙනා බලකොටුවට අරන් ගියත් කිබුලන්ට එක අගලෙන් එළියට ඇවිල්ලා මේ ගලන්ගේ මේ බිත්තිය නගින්න පටන් ගන්නවා.
ලොගේ එක්මන්ට මේ තුන්දනාට ටෙලිකනේසෙක් බලයක් ප්‍රාර්ථනා කරන අතර ඒගලන්ට පුළඟලා තිනවා මේක නිසා අවසානයේදී කොහොමාරේ කිබුලන්ට එක පරාජය කරන්න. ඊට පස්සේ මේගොල්ලෝ ගෙදර ගිහිල්ලා මොකද කරන්න කියලා කල්පනා කරනකොට එයාගේ අයියා කියනවා මේගොල්ලෝ මීට වඩා ඉල්ලන දේවල් ගැන ගොඩක් හිතන්න ඕනේ. ඉතින් මේ වෙලාවෙදී එයා ප්‍රාර්ථනා කරනවා මේගලංගෙන් එක්කෙනෙක් සුපිරි ජීනියස් කෙනෙක් වෙන්න ඕනේ කියලා. ඒ වුණා තම අසනාවකට පේනවා මෙයාගේ ප්‍රාර්ථනාවෙන් මොලේ වැඩි වෙන්නේ වෙන කාගේවත් නෙමෙයි ඇත්තටම එයාගේ නංගිගේ. ඇයට පුළුවන් දැන් මනසින් මේගොල්ලොත් එක්ක කතා කරන්න. ඉතින් එක දිගට වැරදි දේවල් ඉල්ලපු නිසා අයියා මෙයාගේ මැජික් කල අතර අරන් එළියට ගිහිල්ලා ඒකෙන් කැටපෝලයක් මවලා මේක ඒකේ දාලා විසික් කරනවා මෙතනින්. මෙතනදී තමයි ටෝ අවසානයේදී මේක සොයාගත්තේ. තමන්ගේ හිටෝ පෙමතාට කෝපයෙන් බැනවැදලා ටෝගේ සහෝදරය ස්ට්‍රේසි තීරණය කරනවා ඇව් ගණන ගණන් පන්තියට යනවා කියලා. පේනෝ මේ උගන්නන්න යන්නේ වෙන කාගේවත් නෙමෙයි ටෝගේ පැරණි මිතුරෙක් වෙච්ච ඩොක්ටර් නෝස්වර්ද කෙනෙක් නාගේ පුතාගාවට. ඩොක්ටර් නෝස්වර්ද කියන්නේ විස බීජ වලට ගොඩක් බය කෙනෙක්. ඉතින් ඒක නිසා මෙයාගේ ගෙදර හැමතැනම වාගේ විස බීජ වලින් ආරක්ෂා කරලා තියෙන්නේ. විස බීජ හරණය කරන්න නැතුව ගෙදරට ඇතුළේනවත් බෑ. මෙතනදී ස්ට්‍රේසියාගේ සහෝදරයාගේ මැජික් කන සොයාගෙන තීරණය කරන ඈත් එක මේක අරන් යන්න. ඇගෙදට ඇතුළෙනකොට ටෝගේ යාළුවා තාත්තා ගාවට යනවා ක්ලාස් එකට පාවිච්චි කරන්න තාත්තගේ කැල්කියුලේටර ඉල්ලගන්න. ඉතින් තාත්තා කැල්ල කොහෙන අතරතුරේදී මෙයා නාසයේ මතල හරලා ඒ බතර කැල්ලක් ඉවතට විසික් කරපු ගමන් තාත්තා කරමින් ඉන්න පරීක්ෂණයේ මතර තමයි මේක වැටෙන්නේ. මුලදී එයා මේක ගැන තාත්තට කියන්න හැදුවත් තාත්තා මෙයාට බය කියලා බීරපත් වෙලා මෙයා තීරණය කරනවා එයාට මේක කියන්න නැතුව ඉන්න. මෙයා කැල්කියුලේටරේ අතට අරගෙන ස්ටේසි ගාවට ගියාම දකිනවා ඇගේ ගල ගොඩක් ලස්සනයි කියලා. හැබැයි මම්මේ කියන්නේ ස්ටේසික ගල නෙමෙයි ඇගේ අතේ තියෙන මැජික් ගල ගැන. මේක නිසා තරුණයාගේ ගල මෙයාට දීලා කියනවා එයාට ඕනි තරම් මේක අල්ලන්න පුළුවන්. ඉතින් මේ ගල අතරගත්තර පස්සේ එයා ප්‍රාර්ථනා කරනවා තාත්තා මෙයත් ඒ කාලය ගත කරන්න තාත්තගේ පරීක්ෂණය ඉක්මනටම ඉවර වෙන්න කියලා. මෙයා මේක ප්‍රාර්ථනා කරපු ගමන් එයාගේ නාසයේ බතල නිසා තාත්තගේ පරීක්ෂණය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා මේකෙන් විශාල බතල රාක්ෂයෙක් මතුවෙනවා. රෝසාලුගේ මෙයාගේ ගෙදරට වෙලා එයාගේ පරණ යාළුවත් එක්ක කතා කරන්න උත්සාහ කරාත් මෙයාගේ යාළුවා එයාත් එක්ක කතා කරන්න පොඩ්ඩක්වත් කැමති නැහැ. මොකද අන්තිම වතාවට යා මෙයාව බලන්න ඇවිල්ලා දැන් අවුරුද්දක් විතර වෙන නිසා. ඉතින් මේකට සමාවිදලා ටෝමෙලාදී හෙලි කරනවා එයාගා තිබ පොඩි මැජික් ගලක් නැතුණා කියලා. ඉතින් ටෝමේ ගල ගැන කිව්වත් මෙයාගේ යාළුවා කියනවා තමන්ගා මෙහෙම එකක් නැහැ කියලා. හැබැයි මෙයා මේ කියන ටෝන් එක නිසා අර දෙන්නට මෙයා ගැන සැක හිතිලා. මේක සිද්ධ වෙනකොට ලැබ් එකේ ඉන්න බතල රාක්ෂයා ගොඩක් විශාල වෙලා ග්ලාස් එක කඩාගෙන එළියට වෙලා ගේ පුරා විදින්න පටන් අරන්. ටෝගේ යාළුවට මේ සද්ද හෙලියා විශ්වාස කරනවා තමන්ගේ තාත්තා තමයි මේක කරන්න ඇති කියලා. ඉතින් එයා මේ ගැන වැඩි හිතන්නේ නැතු ඉන්නකොට ටෝසෑගේ යාළුවා තිරණය කරනවා ග්ලාස් එකක් බෙදලා වරෙන්ම මේක දෙට ඇතුළු වෙන්න. ඒ වුණත් විද්‍යාඥයාට මේ සද්ද ඇහිලා එක්මන්ට මේ දනව සොයාගෙන ඒගලගේ කකුල් පිහිදන ගමන් මේගලංග විසබීජානුකරණය කරන්න පටන් අරන්. එකපාරටම ටෝගේ යාළුවා දකිනවා අර බතල රාක්ෂයා ඉන්නවා කියලා මෙතන. ඉතින් මේ බතල රාක්ෂයා මෙයාගේ ප්‍රශ්යෙන් හඹන්න පටන් ගන්නකොට ටේසි සමන්ගේ සහෝදරයා මෙතන ඉන්නවා කියලා දැකලා මෙයාගෙන් අහනවා එයා කොහමද ගියතුලට ආවේ. ඒත් මේ වෙලාවෙදිම ටෝගේ යාළුවා මෙතනට වෙලා කෑගහලා කියනවා බතල රාක්ෂයෙක් එයා දිහාවට එනවා කියලා. ටෝමයාගේ අතේ මැජික් ගල තිනවා කියලා දැකලා ඒක එයාගේ අතෙන් ගන්න උත්සාහ කරනකොට අහම්බෙන් විද්‍යාඥයත් මෙතනට එන නිසා වැරදිලා ගල මේගලංගේ අතින් විසිකනවා අහසට. ඉවිලාදී මෙතන්ටන රාක්ෂය විසින් එක ගිලිනවා. විද්‍යාඥයා රාක්ෂයම දැක්ක ගමන් ප්‍රොටෝකෝල්යක් ක්‍රියාත්මක කරපෙන් දොරව අසාධාන අතර දැන් මෙයාට රසායනාගාරයෙන් එළියට එන බෑ. ඒ වුණත් මේක ළඟ පුදුමයට පත් කරමින් සතා ග්ලාස් එක කණාදරෙනවා මේක ළඟ පැත්තට. යාළෝ කට්ටිය හැමෝම ඩිකම්ටමිනේෂන් රූම් එක ගාවට එකතු වෙනකොට විද්‍යාඥයාගේ තුවක්කුවක් ගන්න පයින්නවා මෙයාගේ උඩින්. ගල නැතුව මෙතනින් පැන යන්න බෑ කියලා ටෝ නැවතත් මේකෙන් එළියට වෙලා අර රාක්ෂ දිහාට දුවගෙන ගිහලා ගල අල්ලන්න උත්සාහ කරත් අවාසනාවකට රාක්ෂ විසින් අල්ල ගන්නවා මෙයාව. රාක්ෂ මෙයාව ගිල දාන්න හදද්දී එයාගේ යාළුවා මෙතනට වෙලා නැවතත් නාහෙන් බතල කෑල්ලක් කරන් තර්ජනය කරනවා එයා මේක කටේ දාගෙන කනවා කියලා. මේකෙන් රාක්ෂයා භීතියටපත් වෙන අතර අවසානයේ එකග වෙනවා මේගලන්ට යන්න දෙන්න. ඉතින් මේගොල්ලෝ අවසානයේ ගෙදරෙන් එළියට ආපු ගමන් ටෝගේ යාළුවා අහක බලාගෙන දුවන නිසා මෙතන තියෙන තැපැල් පෙට්ටිය වදිනවා මෙයාගේ ඔළුව. ඉතින් අර රාක්ෂයා විසින් මෙලැදි මෙයාව ගිල දාන්න හැදුවත් විද්‍යාඥයා හරි වෙලාවෙදී මෙතනට වෙලාගේ රේ ගන්න එක භාවිත කරමින් මෙයාට පහර දෙලා රාක්ෂයාව පොඩි කරලා කුඩා විදුරු කුටියක් ඇතුළට දාගන්නවා. මැජික් ගල ගත්තට පස්සේ ලුගේසාටෝ දුවන් යනවා මෙතනින්. පේනවා මේ වෙලාවෙදී කලින් දවස රාත්‍රියේ මිස්ටර් බ්ලැක්ගේ පාටියකට සියල්ලම සූදානම්.
ඒවගේම ටෝගේ දෙමාපියන් මේකේ පාර්ට්නර්ස්ලා වෙන්න තමයි බලන් ඉන්නේ. මේගොල්ලෝ මේකට සූදානම් වෙනකොට පීන වැලෙන්ටයින්ට ආදරය කියලා මැසේජ් එකක් යවනවා කියලා. හැබැයි ඒ උනත් මේ දිනම එකම කාමරේ තමයි ඉන්නේ. ඉතින් මේක නිසා ජේන්ට අවසානයේ තීරුම් ගන්නවා තාක්ෂණය නිසා ඒ දින කොච්චර ඈත් වෙලාද ඉන්නේ කියලා. මේක නිසා දින පොඩි වෙලාවක් එකිනෙකාත් එක්ක බැනගන්න අතර ඇයිට පස්සේ තමන්ගේ ළමයාට ගුඩ් නයිට් කියන්න හදනකොට එකපාරටම දකින්නවා මෙයාගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා කියලා. හෙල්වෙක්ට් එක මේක එවලා තියෙන අතර ජේන් මේ මොකද්ද මැසේජ් එක කියලා බලන්න නැවෙනකොටම අවාසනාවකට අවදි වෙනවා. ඉතින් ජේන් බොරුට තමන්ගේ මේකප් එක වැටුණා කියලා බිම තියෙන මැජික් කලරම් පර්ස් එකේ දාගෙන තමයි යන්නේ. ජේන් මෙතනින් ගියාට පස්සේ ලුගේ මෙයාට කතා කරලා කියනවා ඉස්කෝලේ UFO ටික මෙයා දැක්කා කියලාත් ඒ වැත්තරම් මෙයාට ගන්න පුළුවන් ඕනේ අර මැජික් ගල නිසා කියලා. ඉතින් ඒක නිසා මෙයා කියනවා එයාට නැවතත් මේක ඕනේ කියලාත් ඒ අහනවා ටෝ කොහෙද මේක තියන්ගෙන කියලා. මේලදී තමයි ටෝට තේරුම් යන්නේ එයාගේ අම්මා අර පාටිකට මේක අරන් ගියා. ජේන් තමන්ගේ හනිමුන් එක ගැන කල්පනා කරමින් ප්‍රාර්ථනා කරනවා ඒක නට නැවතත් ටෙක්නොලොජීස් නැතුව ඒකනේ කාට ලං වෙලා ඉන්න තිබ්බනම් කියලා. නමුත් ඇගේ හස්බන්ඩ් කෝල් එකන නිසා එයාට මේක ඇහෙන්නේ නැහැ. ජේන් ඊට පස්සේ පර්ස් එක පපොට තද කරන් ප්‍රාර්ථනා කරනවා ඒ දිනට තවත් ලං වෙන තිබ්බනම් කියලා. මේකේ මැජික් ස්ටෝන් එක ක්‍රියාත්මක වෙලා මේ වෙලාවේදී මේ දෙන්නව එක්කෙනෙක් බවට පත් කරනවා. බීටපත් වෙච්ච මේ දෙන්නා කාටවත් පේනතුව පදුරක් පිටපස්ස සැඟ වුණත් අවාසනාවට ජේන්ගේ අතේ නැගේ පර්ස් එක බිම වැටලා හෙල්වෙක්ට් එක මෙතන ටයිල පර්ස් එක දකින අතර කවුරුත් ඇති නිසා තීරණය කරනවා මේක අරන් යන්න. ටෝ මෙතන්ට ඇවිල්ලා ඇගේ අතින් පර්ස් එක ගන්න ඇව බය කරත් ඇය අනෙක් පැත්තට පර්ස් එකෙන් ගහනවා මෙයාගේ මූණට. නමුත් කරපු දෙ නිසා තාත්ත බැනවදින නිසාට සිද්ධ වෙනවා කුස්සියෙන් අයිස් ටිකක් අරන් මෙයාගේ මූණෙන් තියන්න. ඊට පස්සේ තරුණිය මොකද මෙයා පාටිකට ආවේ කියලා අහනකොට එයා කියනවා තමන්ගේ අම්මාගේ පර්ස් එක ගන්න තමයි ආවේ කියලා. ඒ වුණත් මෙයා පර්ස් එකෙන් ගල විතරක් අරන් මෙතනින් දුවන්න උත්සාහ කරන නිසා හෙල්වෙක්ට් එකයි තමන් ලේසින් මෙයාව අල්ලගන්නවා. මෙයා වැරදිලා ගලේ මැජික් එක මෙයාට කිව්ව ගමන් ඇය තිරණය කරනවා මෙයාව මෙතන අතහැරලා මේ ගල නැවතත් තමන්ගේ අතට ගන්න. මේක කොහමද වැඩ කරන්නේ කියලා මෙයාගෙන් අහනකොට ඇගේ සහෝදරයා මෙතනට වෙලා පුරුදු විදිහටම ටෝව දානෝ කුණුබක්කයට. මේකෙන් තරුණිය ගොඩක් කෝපයට පත් වෙලා ප්‍රාර්ථනා කරනවා ඇගේ සහෝදරයා කුරුමණෙක් වුණා නම් කියලා. ඒ වගේම තප්පරයකින් ඇගේ ප්‍රාර්ථනාව හරියනවා. ජේන් ජනේලයකින් සිද්ධ වෙන දේ දැක්කට පස්සේ ඇයට තේරුම් ගන්නවා මේගලන්ට මේක සිද්ධ වුණේ අර මැජික් ගල නිසා. ඉතින් ඒක නිසා මේ දින තිරණය කරනවා කාටවත් සැකේතෙන් නැති වෙන්න පාටි එකට සෙමෙන් සෙමෙන් ඇවිදන් යන්න. ටෝකුණු බක්කත් එක්ක නැකටලා තරුණේ දයාට දුවන් ඇවිල්ලාගේ ඇගේ වදිනකොට මෙතන වැඩ කරන සේවකයාගේ ට්‍රේ එක මතට තමයි වැටෙන්නේ කියලා. ඉතින් මේ දිනන සිද්ධ වෙන එකතුලා මේක සොයන්න යන්න. මිස්ටර් බ්ලැක් කාමරේ මැදදමින් තමන්ගේ කතාව ආරම්භ කරමින් කියනවා බ්ලැක් බොක්ස් එක තමයි ඒක ළඟ අනාගතේ. ඊට පස්සේ මම සෞදි සම්රාන්න පීනට් එකක් කියලා හිතාගෙන අර ගල අතට අරගෙන හැමෝටම කියනවා සතුරන් එක සටන් කරන එක ඇඟට ගොඩක් හොඳයි කියලා. මේකෙන් නැවිලෙන හැම එක්කෙනාම අනෙක් එක්කෙනාත් එක්ක සටන් කරන්න පටන් අරන්. ඒ වගේම වැඩ කරන සේවකයා මෙයාට කොච්චර කැමති නැද්ද කියනවනම් එයාත් මිස්ටර් බ්ලැක්ගේ බෙල්ල මෙහෙ කන්න උත්සාහ කරනවා. ඒ වෙලාවේදී මෙයාගත්තින් අර ගල බිමට ඇද වැටුණ ගමන් ජේන් එක්මන්ට මේ ගල අතට ගත්තත් එල්වෙක්ට එක ඇඟේ අතින් මේක සොරකම් කරනවා. ඊට පස්සේ ඇය තමන්ගේ බලය ගැන තාත්තර කියන කොච්චර උත්සාහ කරත් කාබොනස් ගොඩක් කෝපිට පත් වෙලා සිද්ධ වෙච්ච සෑම දෙයකටම එයාගේ දුවට තමයි බැනවදින්නේ. මේකෙන් ඇය ගොඩක් කෝපිට පත් වෙලා තමන්ගේ තාත්තගෙන් ඉල්ලා සිටනවා ජීවිතේට එකපාරක් හරි ඇය කියන දේ අහන්න. එහෙම කිව්ව ගමන් මෙයාගේ කන්දකේ තමත් විශාල වෙනවා. ඇය ඊට පස්සේ තමගේ කටේ තියෙන බ්‍රේස්ලට් ඉවත් කරන්න කියලා ප්‍රාර්ථනා කරලා රොකට් බයිසිකලයක් මවාගෙන තමයි මෙතනින් යන්නේ. තරුණේ මෝටර් බයිසිකලේ මෙතනින් යනකොට ජේන් සෑලන් පොඩි බයිසිකලයක නැගලා ඇගේ පිටපස්සෙන් හඹ යන්න පටන් අරන්. පේනවා හෙල්මෙට් එක මීට කලින් බයිසිකලයක් පදලා නැහැ කියලා කර්ව් එක වැදිලා ඈත වැටෙනවා කියලාත්. ඉතින් ඇය කුණු බක්කේකට ඇද වැටෙනකොට ඇගේ අතින් මැජික් ගල අතහැරිලා මේක නැවතා රෝල් වෙලා යනවා පාටික පැත්තට. ඉතින් එක්මන් ටර්න් ටෝ මේක අතට අරගෙන ප්‍රාර්ථනා කරනවා සීලුම දේ නැවත යථාතත්ත්වයට පත් වෙන්න කියලා. ඊට පස්සේ එයා මේ ගල අතට අරගෙන දෙපාරක් කැරකිලා මේක පේන්නේ නැති වෙන්න විසික් කරනවා. ඊළඟ දවස උදෑසන තමයි ටෝගේ අක්කා ස්ටේසේ ටෝගේ යාළුවට උගන්වන්න ගෙදරට යන කලින් ගෙදර බිම තිබිලා මේක සොයාගත්තේ. සිද්ධ වෙච්ච සීනම දෙයට පස්සේ ඒ දින ගලත්තර මෙතන යන්න උත්සාහ කරත් අවාසනාවට හෙල්වෙක්ට් එක මෙතනට ඇවිල්ලා ඒ ගල උදුරල ගන්නවා. මේ වෙලාවෙදිම මිස්ටර් බ්ලැක් මෙතනට ඇවිල්ලා බ්ලැක් බොක්ස් එකේ ආරක්ෂකෙන්ට අණ කරනවා පුළුවන් තරම් ඉක්මනට මර ගල අරන් එන කියලා. ඒ වුණා ටෝගේ යාළුවට මේක බ්ලැක්ට දෙන්න අවශ්‍ය නැති නිසා එයා තරුණියගේ අතින් මේ ගල සොරකම් කළ ඉවතට දුවන් ගෙහෙල්ලා ප්‍රාර්ථනා කරන යාට පියාඹන්න පුළුවන් වෙන කියලා. ඒ වුණත් මෙයාව පරවියෙක් බවට තමයි පරිවර්තනය වෙන්නේ. ගල ගොඩක් බර වැඩි නිසා එයාට මේ කරම් පලයන්න බෑ.
ඉතින් මේක නිසා තවත් එක්කෙනෙක් ගල අතට අරගෙන ගිය අතට දුවන් ගිලා ප්‍රාර්ථනා කරනවා අනෙත් අයට මේක ගන්න බැරි වෙන්න එයාගේ අත් දෙක ගොඩක් දික් වෙන්න කියලා. හැබැයි අවාසනාවකට හෙල්මට් එකට මෙයාට වඩා මුලයක් තියෙනවා. මොකද ඇය උඩ තට්ටුවට ගෙහෙලා ඒ තමන් ලේසියෙන් ගල ගන්නවා තමන්ගේ අතට. ඕගොල්ලෝ මෙතනද ෆිල්ම් එක බලන එක පොඩ්ඩක් නවත්තලා පල්ලට ගිහලා කමෙන්ට් එකක් දාන්න. මේ මැජික් ගල හම්බුනොත් එහෙම මුලින්ම ප්‍රාර්ථනා කරන්නේ මොකද්ද කියලා. මන්නම් ප්‍රාර්ථනා කරන්නේ සුපර්මෑන්ගේ පවයක. තරුණිය ගල අරගෙන නොපෙනෙ යන ප්‍රාර්ථනා කළ මෙතන යන්න උත්සාහ කරත් ඈ සම්පූර්ණයෙන්ම නොපෙනෙ ගියත් මේගලන්ට පේනවා ගල පාවෙනවා කියලා. ඉතින් මේ කට්ටිය අවසානයේදී ඇගෙන් ගල ලබා ගන්න උත්සාහ කරත් මේක නැවත බිම වැටිලා මිස්ටර් බ්ලැන්ක් ගාවට තමයි පෙරලිලා යන්නේ. එයා ගල අතට අරගත්ත ගමන් මෙයාට අවශ්‍ය සෑම දෙම තියනවා කියලා වැඩ කරන සෑම කෙනාම ඔෆිස් එකෙන් අස් කරනවා. ඊට පස්සේ මෙයා සල්ලි ගොඩක් ප්‍රාර්ථනා කරත් හෙල්මෙට් එකට පුළඟනගේ තාත්තව රවට්ටලා එයා ප්‍රාර්ථනා කරපු දේ නැති කරන්න. මේකෙන් එයා බිම ඇද වැටිලා ගල මෙයාගේ අතින් වැත්තට විසිකුණාම එයාට තේ වැඩ කරන කෙනෙක් තමයි මේක අහුල ගන්නෙ. ඉතින් වැඩ කරන එක්කෙනාට තේරුම් යනවා මෙයාට අවශ්‍ය ඕනම දෙයක් දැන් ගන්න පුළුවන්. ඒගොල්ලෝ එහෙම රණ්ඩු කරනකොට ටෝට අවසානයේ තේරුම් යනවා වැඩිහිටියන්ගේ තණ්හාව නිසා සෑම දෙයක්ම විනාශ වෙනවා කියලා. ඉතින් ඒක නිසා ළමයින් තීරණය කරනවා එකට එකතු වෙලා මේක නවත්තන්න. ආරක්ෂක නිලධාරියා එයාගේ පළවෙන දේ ඉල්ලන්න සෝදනම් වුණත් එල්වෙක්ටිකා මේල ඇද්දි මෙතනට ඇවිල්ලා කල්ලමෙන් ප්‍රාර්ථනා කරනවා එයා විශාල සොසෙජ්ජක් වෙන්න කියලා. මේ වෙලාවේදීම ස්ටේසිගේ පෙම්වතා මෙතනට ආම පේනවා ඈ කරපු ප්‍රාර්ථනාව නිසා මෙයා විශාල යෝධෙක් බවට පත් වෙලා. එයා මිස්ටර් බ්ලැක්ට මෙතනට එන උදව් කරන අතර මෙයා බිමැටල තියෙන ගල අතට අරගෙන ප්‍රාර්ථනා කරනවා ලෝකේ බලවත් මෙක්කිනා වෙන්න ඕනේ කියලා. ඒලාදී මෙයා වටකරමින් බ්ලැක් බොක්ස් එකක් ඇවිල්ලා සම්පූර්ණ ෂීල්ඩ් එකක්ම මෙයාට ලැබෙනවා. ටවුන් එකේ සෑම දිනම බීතර පත්තලා බලන් ඉන්නකොට එල්වෙක්ටිකාට තේරුම් යනවා ඈට විතර එයාගේ තාත්තව නවත්තන්න පුළුවන්. ඉතින් ඈ විශාල යෝධ බබරෙක් බවට පත් වෙනකොට කෝල් විශාල කුරුමිනෙක් බවට පත් වෙලා තාත්තත් එක්ක සටන් කරන්න පටන් ගන්නවා. ටෝත් තමන්ගේ පිටසක් කළ ජීවෙන් නැවත ප්‍රාර්ථනා කරනකොට ලෝකේ තමන්ගේ කිබුලංගංචුව තමයි ප්‍රාර්ථනා කරන්නේ. මිස්ටර් බ්ලැක්ට මේ සීලමු දිනා පහර දුන්නත් එයාට තාමත් පුළුවන් වෙලා තියෙනවා මේගොල්ලොත් එක සටන් කරන්න. එයා මෙතන කිබුලක පැත්තට විසික් කරපු ගමන් එයාව කුඩා දරුවා ගාටි තමත් වේගෙන් විසික්ලා යන අතර හැබැයි වාසනාවකට වාගේ ඈ තමන්ගේ මැජික් එක භාවිත කරමින් මේ කිබුලා මෙතන ගල් කරනවා. ඒක නිසා ඈ කියනවා මේ මැජික් බලය නිසා මේගොල්ලෝ සෑම දිනාම ගොඩක් ලෝභ වෙලා තමයි හැසිරෙන්නේ කියලා. ඒක නිසා ඈ සිනු දිනාව නැවත යථාතත්ත්වයට පත් කරලා කියනවා ඒගොල්ලෝ මේ ගල විනාශ කරන්න ඕනේ. විද්‍යාඥවරයා මෙතනට වෙලා හෙලි කරනවා එයාට මේ කරන්නේ නැති කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ එයා ලැබ් එකේ තියෙන ස්ලැම් එකක් වෙතන්ට අරන් ඇවිල්ලා සෑම කෙනෙක්ගේ මත්තල මේවා ගාලා කියනවා එක හිතෙන් ප්‍රාර්ථනා කරන්න කියලා මැජික් ගල නැති වෙන්න කියලා. ඒගොල්ලෝ මේක කරපු ගමන් මැජික් ගල අවසානයේදී වායුගෝලේ නැති වෙලා යනවා. ඒ වෙලාවේදී හෙල්වෙක්ටකා සාටෝත් එකිනෙකාත් එක්ක එකතු වෙලා වැඩ කරනවා කියලා පොරොන්දු වෙද්දී චිත්‍රපටය අවසන් වෙනවා.